ආදරයෙන් පිළිගන්න ඔයාලා හැමෝම අද අපි හදන්න යන්නේ කරවිල ව්‍යංජනය. කොළපාට කරවිල ගෙඩි දෙකකුයි, හොඳින් ඉදුණු තක්කාලි ගෙඩි දෙක තුනකුයි, ලොකු ලූණු ගෙඩියක්, සුදු ලූණු බික් කීපයක්, අවමිරිස් කරල් කීපයක්. කරවිල ටික හොදලා මෙහෙම දෙකට පලා ගන්න. හැන්දකින් ඇතුළේ තියෙන ඇට ටික ඉවත් කරගන්න. ඊට පස්සේ කරවිල ටික ටිකක් හීනි පෙති වෙන්න කපා ගන්න. මද රස්නේ තියෙන උණු වතුරට මේ කරවිල ටික දාන්න. මේ ටික විනාඩි 20ක් 25ක් විතර වහලා තියන්න. කරවිල ටික මෙහෙම තියෙන අතරේ අපි ගිහිල්ලා ලූණු ටිකයි තක්කාලි ටිකයි කපා ගමු. ලූණු ගෙඩිය කොටු හැඩයට කපා ගන්න. තක්කාලි ටිකක් ඒ වගේ කොටු හැඩයටම කපා ගන්න. මේකට ගම්බිරිස් ඕනේ. හැබැයි ගම්බිරිස් කුඩු ගන්න එපා. ගම්බිරිස් ඇට අරගෙන එවෙලම කෑලි හිටින විදියට ටිකක් කුඩු කරගත්තම ඇති. අමුමිරිස් කරල් ටිකත් හීනියට කපා ගන්න. සුදු ලූණු ටිකක් හීනියට කපා ගන්න. සුදු ලූණු බික් 3-4ක් කිව්වට ඔයාලට ඕන නම් ටිකක් වැඩිපුර දාගන්න පුළුවන්. එතකොට තමයි කෑම එක රස වෙන්නේ. ඊළඟට කරවිලකේ වතුර පෙරලා ඇල් වතුරෙන් තව එකපාරක් විතර හොදලා කිචන් ටවල් එකකට දාලා මේ කරවිල ටික හොඳට තිතමාතු කරගන්න. විනාඩි 4-5ක් තිබ්බම කරවිල ටිකේ වතුර නැති වෙනවා. ඔන්න ඔක්කොම ලෑස්ති. මගේ රහස තමයි කරවිල ව්‍යංජනයට මස් ටිකක් එකතු කරන එක. තෙල් මේස් හැඳි දෙකක් පමණ එකතු කරගන්න. තෙල් ටික රත් වුණාම සුදු ලූණු ටික බැදෙන්න දාන්න. සුදු ලූණු ටික බැදෙනකොට අමු මිරිස් ටිකත් එකතු කරන්න. ඊළඟට කොටු කපාගත ලූණු ටිකත් එකතු කරගන්න. දැන් මේ ටික ටිකක් තෙලෙන් මැලවෙන්න අරින්න. ලූණු ටික ටිකක් මැලවුනාම තක්කාලි ටිකත් එකතු කරගන්න. දැන් මේකට ලුණු ටිකකුත් එකතු කරලා තව ටිකක් තෙලින් තැම්බෙන්න අරින්න. තක්කාලි වල වතුරත් උනනවනේ. දැන් ඔන්න අපි කරවිල ටික එකතු කරගන්නවා. කහකුදු ටිකකුත් එකතු කරගන්න. මේ ටික මෙහෙම තව ටිකක් තෙලෙන් තැම්බෙන්න ඇරලා අපේ කරවිල ව්‍යංජනයට එකතු කරන විශේෂම දේ එකතු කරන්න යන්න. මස් ටික මට කියන්න අමතක වුණා. මස් ටික තම්බලා ගන්න. මස් කන්න අකමැති අයට මාළු එකතු කරගන්න පුළුවන්. මම තවත් දෙයක් දැම්මා. බිත්තරයකුත් මම එකතු කරගත්තා. මේක මස් මාළු නැතුව බිත්තර වලින් විතරක් හදන්නත් පුළුවන්. බිත්තර දෙකක් විතර දාලා මස් මාළු නැතුව හදන්න.
දැන් ඉතින් මේ ටික තව ටිකක් එහාට මෙහාට කරලා හොඳට තැම්බෙන්න දීලා තව විනාඩි 2-3ක් ලිපේ මඩ ගින්නෙම තියන්න. ඔන්න අපි හදලා ඉවරයි. මේක හදලා බලන්නකෝ. ඊළඟ වීඩියෝ එකෙන් අපි හමු වෙමු. ඔබ සැමට සුබ දවසක්.